ආයුබෝවන් සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළු යෙලියෝ ඔයාලා හැමෝටම. ඉතින් අද මම කතා කරන්නේ මේ වීඩියෝ එකෙන් software එකක් ගැන. ඔයාලා සමහර විට දන්නවත් ඇති Handbreak software එක. මේ Handbreak software එකෙන් අපිට වාසිදායක වැඩ ගොඩක් කරගන්න පුළුවන්. එකක් තමයි අපි වීඩියෝ මේකර් එකකින් වීඩියෝ එකක් ක්‍රියේට් කරලා ගන්න අවුට්පුට් එක විශාල MB ගානකින් යුක්තයි. සමහර විට 150ක් විතර වෙන්න පුළුවන්. ඉතින් අපිට වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරද්දී ඔයාගේ ලැප්ටොප් එකෙන් මම කතා කරන්නේ ටෙලිෆෝන් එකෙන් නෙමෙයි. ඔයාගේ ලැප්ටොප් එකෙන් ඒක YouTube එකට අප්ලෝඩ් කරද්දී සමහර විට විනාඩි 40ක් 45ක් විතර වෙලාව ගන්නවා. ඉතින් ඔයාගේ data ගොඩක් කැපිලා යනවා මේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ගියාම. ඉතින් ඔයාට පුළුවන් මේ software එක හරහා ඔයාගේ වීඩියෝ එකේ MB ගාන 7-10ක් අතර පොඩි ප්‍රමාණයකට අඩු කරගෙන ඒ වීඩියෝ එකේ quality කිසිම අඩුවක් නැතුව MB ගාන විතරක් අඩු කරගෙන ඔයාට මේ වීඩියෝ එක YouTube අප්ලෝඩ් කරන්න පුළුවන්. එතකොට ඔයාට ඒ වීඩියෝ එක YouTube අප්ලෝඩ් කරන්න ගත වෙන්නේ විනාඩි 6-7ක් වැඩි වුණොත් විනාඩි 10ක් වැනි කාලයක්. ඉතින් ඒ වගේ කෙටි කාලයකින් ඔයාට පුළුවන් වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරන්න ඔයාගේ data ඉතිරි කරගෙන. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේ software එක download කරගෙන install කරගන්නේ කියලා. මේකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් මේකට log වෙන්න පුළුවන්. ඉතින් ඔයා එන්න ඕනේ මෙතනට. ඊට පස්සේ බලන්න Handbrake for Windows කියලා තියෙනවා. මෙතන download Handbrake for Windows කියලා තියෙනවා. sign in with Facebook, sign in with Google Plus කියලා තියෙනවා. ඒවට යන්න එපා. මෙතන download කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ ඩවුන්ලෝඩ් වෙනවා මේ විදිහට. මේක ඩවුන්ලෝඩ් වෙනවා පහළ ටාස්ක් බාර් එක ළඟ ඔයාලට පෙන්වුම් කරයි. මෙන්න මේ වගේ. ඊට පස්සේ මේක බලන්න ඔයාලට පුළුවන් show in folder මෙතන ක්ලික් කරන්න. show in folder කියලා බලන්න. ඊට පස්සේ ඔයාලට මේක download file එකේ බලා ගන්න පුළුවන්. මේ වගේ මගේ desktop එකට මම දාගන්නවා මගේ ලේසියට. ඊට පස්සේ මෙතන right click කරන්න. ඔයාලට පේනවා මෙතන run as administrator කියලා තියෙනවා. ඒක click කරන්න. click කරපුවාම ඔයාලට yes or no කියලා එනවා. අපි ඔයා yes එක දෙන්න. ඉන්පස්සේ ඔයාට එනවා මේ වගේ වින්ඩෝ එකක්. ඒකේ ඔයා next එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයා I agree කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් ඔයාට කැමති තැනක මේක install කරගන්න. කැමති folder එක පුළුවන් ඔයාට install කරගන්න. ඊට පස්සේ install එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට install වෙනවා. ඊට පස්සේ finish එක දෙන්න. දැන් ඔන්න ඔයාට Handbrake icon එක මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඔයාට පුළුවන් මේක දැන් ක්ලික් කරලා බලන්න. අපි ක්ලික් කරලා ඕපන් කරගමු. ඊපස්සේ මෙන්න මේ වගේ මේ software එක ඕපන් වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු අපි මේ software එකේ වැඩ කරන්නේ කොහොමද? අපේ වීඩියෝ කන්වර්ට් කරගන්නේ කොහොමද? MB ගාන ගොඩක් අඩු කරලා MP4 එකක් විදිහට quality එකේ කිසිම වෙනසක් නැතුව අපේ වීඩියෝ එක කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු. ඉතින්
මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දෙන්න. ඒ වගේම ඔයා දැනටමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් පහත රතු පාට බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ ඉක්මනින් බලා ගන්න bell icon එක ක්ලික් කරලා තියාගන්න. තව කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.